Zoom meeting එකක් host කරන්න කියලා ඉස්සෙල්ලම Zoom application එක open කරගන්න ඕන. ඊළඟට ඔයාලට meeting එක schedule කරන්න ඕන. schedule කෙනෙකුට ගිහිල්ලා මෙතන කරන්න බලාපොරොත්තු වෙන class එකේ topic එක දෙනවා. මම දෙනවා science class කියලා. start කරන්න බලාපොරොත්තු වෙන වෙලාව මම දෙනවා අදම වෙලාව දෙමු 3ට කියලා. කරන්න බලාපොරොත්තු වෙන duration එක මම දෙනවා දෙකක් වගේ. එතකොට ඔයාලට මෙතන පෙන්නනවා මෙතන මීටින් එක කරන්න පුළුවන් උපරිම ටයිම් ලිමිට් එක තමයි මම බේසික් ප්ලෑන් එක යූස් කරන හින්දා 40 minutes. ඔයා මේ Zoom application එක buy කරලා නැත්නම් ඔයාලට හම්බෙන්නේ 40 minutes වගේ කාලයක්. එතකොට ඔයාලට මීටින් එක මීටින් නැවින්නවනේ 40 ඉවර වෙච්චාන් පස්සේ ආයෙ මීටින් එකක් පටන් ගන්නවා වෙන link එකක් ආයෙ schedule කරලා. මේක වළක්වන්න පුළුවන් ඔයාලට මෙතන මේ tick mark එක දීලා ඔයාලට පුළුවන් එකම meeting ID එක මේක යූස් කරන්න පුළුවන් එකම link එක යූස් කරන්න පුළුවන් month කීපයකටම join වෙන්න. ඊට පස්සේ මම මෙතන passcode එක වෙනුවට මේක වෙනුවට 0.6ක් දෙනවා. waiting room enable කරලා මම තියෙනවා. ඊට පස්සේ participant ලගේ වීඩියෝ on කරන්න බැරි වෙන්න මම settings off කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට calendar එක දෙන්න පුළුවන්. ඊට පස්සේ advanced option එකට ගිහිල්ලා ළමයින්ට විතර මේ හැම වෙලේකම join වෙන අවස්ථාව දෙනවා නම් all participant join anytime දෙන්න ඕන. ළමයි ඇතුළට එද්දී mute කරලා නම් mics මේ ටික් එක දෙන්න. මෙතන record සහ මම ඒවා දෙන්නේ නැහැ. ඊට save කරනවා meeting එක. මම calendar add වෙන මම cut කරනවා. ඊට පස්සේ මෙතන meetings ගියාට පස්සේ ඔයාලට පේනවා මගේ මේ science class meeting එකේ තියෙනවා. දැන් මම මේකේ link එක කොහොමද යවන්නේ කියලා කියන්න යන්නේ. මෙතන තියෙනවා link එකේ තියෙන දේවල් ටික meeting invitation එකේ තියෙන දේවල්. මෙතන මේ විදිහට තමයි ඔයා යවන link එක පෙන්නන්නේ. මේක යවන්න ඕන නිසා ඔයාලා මේක copy invitation කරලා ඕන කට්ටියට WhatsApp හරි මොකක් හරි විදිහකට ඔයාලා යවන්න පුළුවන්. ඊට පස්සේ මම මේක start කරන්න යන්නේ. start දුන්නාම මට බලා ගන්න පුළුවන් මගේ ප්‍රොෆයිල් ෆොටෝ එක. මට පුළුවන් මේක මේ විදිහට හයිඩ් කරන්න. ඊට පස්සේ මේකේ මීටින් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් වල මේ සිකියුරිටි කියන කොටස හරහා මම මෙතන වේටින් රූම් ළමයින්ට වේට් වෙන්න ඕනේ නැති හින්දා මම මේ වේටින් රූම් අයින් කරනවා. ඊට පස්සේ chats වගේ options මම disable කරනවා. ඊට පස්සේ ළමයින්ට තමන්ගේ නම වෙනස් කරන්න පුළුවන් හැකියාව මීටින් එක ඇතුළේ ඉඳලා ඒකත් මම disable කරනවා. ඒ වගේම තමයි මෙතන ඔයාලට mic on කරන්න ඕනේ නැත්නම් ළමයිව ගේ වීඩියෝ එකයි දෙකම ඔයාලට untick කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන participant ලා එන එතනින් click කරලා ඔයාලට බලා ගන්න පුළුවන් participant ලා කෙනෙක් ඉන්නවද කියලා. මෙතන ඔබට record button එකක් කමන මේකෙන් record කරන්න පුළුවන්. ඒ වගේම තමයි screen sharing කියන්නේ. screen sharing මෙතන කොළ පාට icon එක click කරලා ඔයාලට පුළුවන් මෙතන whiteboard එකක් නම් ඔයා use කරන්නේ whiteboard එක විතර share කරන්න නැත්නම් iPhone එකේ iPad එකේ screen එක share කරන්න පුළුවන්. නැත්නම් මේ screen එකම මේ විදිහටම share කරන්න පුළුවන්. මම මෙතන whiteboard කියලා දුන්නොත් මෙතන share කරපුවාන් පස්සේ මෙතන පේනවා meeting controls උඩට යනවා. ඊට පස්සේ මෙතන මම අඳින්නේ මොකක්ද හැම දෙයක්ම මේකේ බලා ගන්න පුළුවන් ළමයින්ට. මේ වගේ මේකට ඇත්තටම පෙන් එකක් යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳයි. මොකද අතින් මේ දේ කරන්න අමාරුයි. මට ඕන නම් මේක delete කරලා ඔක්කොම delete කරන්න පුළුවන්. සම මෙතන control panel එකට ගිහිල්ලා ඔයාලට මේක screen sharing එක pass කරන්න පුළුවන් වගේම whiteboard එක close කරන්න පුළුවන්. stop sharing දීලා
ඔයාලට මීටින් එක ඉන් කරන්න උනනම් මෙතන රෙඩ් අයිකන් එක උඩ ක්ලික් කරලා නැත්නම් මෙතන ක්ලික් කරලා ඔයාලට මීටින් එක ඉන් කරන්න පුළුවන්. මම මෙතන ඉන් කරන්න ගියොත් in meeting for all